දැන් ඔබ මොකද්ද මේ ඔබ දැන් බුද්ධාගම කියලා ඔබ මොකද්ද දන්නේ? බුද්ධාගම කියලානේ දන්නේ. ඒකයි ප්‍රශ්නේ. මොකද්ද බුද්ධාගම? මොනවාද තියෙන ආගමක තියෙන ලක්ෂණ? මොනවාද ආගමක තියෙන ලක්ෂණ? ඒ ටික ඔක්කොම ඔබ කරනවානේ. ආගමක තියෙනවා අවමංගල චාරිත්‍ර ටිකක් තියෙනවා. ඊළඟට මාසිකට සැරයක් එහෙම නැත්නම් අවුරුද්දකට සැරයක් එන උත්සව ටිකක් තියෙනවා. දවසකට සැරයක් කරන්න උයම් ප්‍රතිපදා ටිකක් තියෙනවා. ඔන්න ඔහොම තමයි ඉතින් ආගමක ලක්ෂණ. හැබැයි මේකද කිව්වේ බුදුහාමුදුරුවෝ? දැන් ඔය ඔක්කොම කොහොමද ගොඩ නැගිලා තියෙන්නේ? මම ඒවා එකක්වත් ඔබට කරන්න එපා කියන්නේ නැහැ. හැබැයි ඔවා මේ ඔබ කරන්නේ නිකන් කරන්නම් වාලේ. සමහර ඒවා කරන්නේයි කියලා දන්නෙත් නැහැ. ඔබ අහලා තියෙනවද කාලාම සූත්‍රය කියලා එකක්? අහලා තියෙනවද කාලාම සූත්‍රය කියලා එකක්? දැන් පොඩ්ඩක් අවධානය දෙන්නේ නැත්තම් මට බණ ටික කියවෙන්නේ නැහැ ඔබේ අවධානය නැතුව. ඉතින් මේ කාලාම සූත්‍රය කියනවා පරම්පරාවෙන් ආවට පිළිගන්නත් එපා. පොතක තිබ්බට පිළිගන්නත් එපා. කවුරු හරි රට පිළිගත්තු කවුරු හරි ඒ කියන්නේ මහා තෙර නමක් හරි කවුරු හරි පිළිගත්තු කෙනෙක් හරි නැත්නම් වෙනත් කෙනෙක් කියපු එකක් මතත් මේක තෝරගන්න එපා කියලා තියෙනවා. දැන් ඔබට දැන් මේ සියලු හැදිලා තියෙන සියලුම ඔබේ විශ්වාසයන් හැදිලා තියෙන මොකක් මත පිහිටලාද? එක්ක පරම්පරාවෙන් ඇවිල්ලා නැත්තම් පොතක පතක තිබිලා නැත්තම් කවුරු හරි කියලා එක්ක අරහාම්දුරෝ එක්ක මෙහාම්දුරෝ එක්ක වෙන කවුරු හරි. මම ඔබට කියනවා මෙහෙම ඔබ යම් විශ්වාසයක් මෙහෙම තියාගෙන යම් දෘෂ්ටියක එළඹිලා ඉන්නවා නම් දැන් මේ මොහොතේ ඒ සියල්ලම අයිති වෙන්නේ අර 62ක් වූ මිත්‍යා දෘෂ්ටි වලටමයි කියලා. ඇයි? ඇයි මම මෙහෙම කියන්නේ? එහෙනම් ඉතින් කාලාම සූත්‍රේ බොරු. පැහැදිලිද? එතකොට මේ ආගමකින් එහා ගිය තැනක තමයි මොකද්ද? මං ඒකට දර්ශනයක් කියන්නෙත් නෑ. හුඟක් අය කියනවා දර්ශනයක් කියලා. මං ඒක දර්ශනයක් කියන්නෙත් නෑ. බුදුහාඳුර තව මේ ලෝකෙට තව දර්ශනයක් ගෙනාවේ නෑ. පැහැදිලිද? මම ඔබට මෙහෙම එකක් අහන්න. දැන් ඔබේ තියෙනවනේ වෙනම ආගමික ජීවිතයක්. ඒක වෙනම ස්පූනක් දාලා රඟපාන. ඒ ආගමික ජීවිතය වෙනම තියෙනවා. ඊට පස්සේ ලෞකික ජීවිතය වෙනම තියෙනවා. සමහරට මාසෙට දවසක් ගිහිල්ලා ඇස් දෙක පියාගෙන ඉන්නවා සිල් ටික ඔක්කොම රැකගෙන. නැත්තම් අවුරුද්දට එකපාරක් එහෙම නැත්තම් දෙපාරක් භාවනා වැඩසටහනකට ගිහිල්ලා ඇස් දෙක පියාගෙන ඉන්නවා. සතියක් දෙක. ඒ ආගමික දේතක ඊට පස්සේ එතනින් ඉවරයි. ඊට පස්සේ ඔබ පාරේ යනකොට හදිස්සියේවත් ත්‍රිවිල් එකක් ඔබේ ඇඟට කැපුවොත් ගෙදර ඉස්සරහට ඇවිල්ලා මා කවුරු හරි මිනිහෙක් අසභ්‍ය වචන වලින් ඔබට බැන වැදුනොත් ඔබගේ ළඟම ඥාතියෙක් අකාලේ මිය ගියොත් ඔබට යම් රෝගී තත්ත්වයක් වැළඳුණොත් එහෙම නැත්නම් එදිනෙදා අපි මේ කරන කටයුතු තුළදී ගෙදර අනිත් සමාජිකයන් සමග හැසිරෙන අවස්ථාවලදී රැකී රක්ෂා කටයුතුවලදී පාරේ යනකොට ඔබ අර ලෞකික ජීවිතය කියලා පනවගෙන තියෙනවා ටික අන්න ඒ ටිකට අංශු මාත්‍රයකවත් අර සමාධිය නැත්තම් අර සමාධිය අංශු මාත්‍රයකවත් නැත්තම් ඒකෙන් ඇති වැඩක් නැහැ. මං කියන එක තේරෙනවනේ ඔබට? ඒකෙන් ඇති අංශු මාත්‍රවත් වැඩක් නැහැ.
Oba kala tini nikang ngara wesmu naddaage na nada gamak natapu eka witarai. Ti menna meka neme buduhamduru desana kade. Meka neme oba tora gata yutte. Oba tati yenna bae jiwita deka mokadde. Agamika jiwita ekela eka kui, laukika jiwita ekela eka kui wenama dekak tiyenna bae. මේ යම් දර්ශනයක් තියෙනවා නම් මේ දර්ශනයක තියෙන වෙනස තමයි මේ දර්ශනයක් නම් ඒක මුළු ජීවිතේ පුරාවටම විහිදිලා පැතිරිලා ගලාගෙන තියෙනවා ගිහිලා තියෙනවා අර මං කිව්වාගේ ඔබ පාරේ යනකොට ඔබේ ඇඟට ත්‍රිවිල් එකක් කපන වෙලාවෙදී එහෙම නැත්නම් කවුරු හරි කෙනෙක් ඔබට අසභ්‍ය වචනේ බැන වදින වෙලාවෙදී ඔබේ ළඟම ඥාති කදිසියෙ ඇක්සිඩන්ට් එකක් වුණොත් එහෙම නැත්නම් එදිනෙදා මේ කරන්නා වූ කටයුතු තුළදී අර දර්ශනීය ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් નિરાයාසයෙන් ඒ දර්ශනීය ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් ඒකෙන් ඇති වැඩක් නැහැ. පැහැදිලිද? ඉතින් ඕක තමයි ඔබ ඉස්සලාම තෝරගන්න ඕනේ කාරණේ. ඉස්සලාම ඔබ මේ දෙපැත්ත ඉස්සල අයින් කරගන්න. ආගමික ජීවිතේ වෙනම එකක්. ඊළඟට මොකද්ද? ලෞකික ජීවිතේ තව එකක් කියලා. මම මෙහෙම එකක් අහන්න. ඔබ ලෞකික ජීවිතෙන් ඔබ මොනවාද බලාපොරොත්තු වෙන්නේ? කියන්න බලන්න. සැප. දුකෙන් නිදහස් වීම සැප. දුකෙන් තොර වීම. එතකොට ආගමික ජීවිතෙන් බලාපොරොත්තු වෙන්නේ? දානයක් දෙන්නේ ඇයි? මරණයෙන් පස්සේ තවුසිසා දිව්‍ය ලෝකේ පර්චේස් හයක් ලියා ගන්නනේ. එහෙම නැත්තම් කියන ව්‍යාපාරික කටයුතු ටික සාර්ථක වෙලා දැන් ඔබ මේ අප කරලා බලාපොරොත්තුනේ පින්නේ පින් වලින් මොනවද බලාපොරොත්තු වෙන්නේ? දිකක් කර දෙරයන් නැතුව ඉන්න ලැබිලා ව්‍යාපාරික කටයුතු දියුණු වෙලා දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වෙලා ආමනුස බලපෑම් තියනවා නම් ඒවත් ඔක්කොම අයින් වෙලා ගෙදරට සියාකාන්තාව ඇවිල්ලා ඉතින් මොහොමත් වෙලා ඉතින් පස්සේ ඉතින් මරණයෙන් පස්සේ පර්චේස් අය කොහේ හරි ලියා ගන්න හොඳ තැනක ඕකට කියන්නේ මොකද්ද? අමුවේ අල්ලස් දෙනවා කියන එක. අමුවේ අල්ලස් දෙනවා කියන එක තමයි ඕකට කියන්නේ. පැහැදිලිද මම මේ කියන කාරණේ? පින් කරගන්න ගිහිල්ලා වැඩි හරියක් කරගන්නේ පව්.